ඇයෝ මිස්. එළියේ ඉන්න අයට බණ ටික අහන්න බැරි නම් පොඩ්ඩක් නිහඬව හිටිය නම් හරිනේ අපිට මේ වැඩසටහන කරගන්න. පුළුවන් නම්. එහෙම අමාරුයි වගේ නෑ ඇතුළට ඇවිල්ලා වාඩි වෙන්න නේ. මේ ගමේ තාත්තලගේ හිඟයක් එහෙම තියෙද? මේ ධර්මශාලාවේ ඉන්නවද එක තාත්තා කෙනෙක් ආ? ඉන්නවද කොහේ හරි? ඇතුලේ මේ පොඩි දරුවෝ ටික හරි පිරිමි පරාණ ටිකක් හිටපු එක හොඳයි හොඳේ. නැත්තම් මං විතරක් මේකේ තනි වෙනවා. ඉන්නවද එක තාත්තා කෙනෙක් ආ ධර්මශාලාවේ? නෑ. බලන්න මුස්ලිම් මිනිස්සු සතියට දවසක් වෙන් කරගෙන පල්ලි යනවද නැද්ද? මුස්ලිම් මිනිස්සු පල්ලි යනවා සතියට දවසක්. තියෙන සේරම වැඩ ටික නවත්තලා දාලා අර කඩකාමර සේරම වහලා දාලා මුස්ලිම් ටවුන් එකකට බැහැලා බලන්න. ඒ පල්ලි යන දවසට එක මිනිස්සෙක්වත් නෑ. සේරම කඩ ටික වහලා. සතියට සැරයක්. ක්‍රිස්තියානි මිනිස්සු පල්ලියට යනවා. ඒවට භේද නෑ. හැබැයි පෝයකටවත් පන්සලකට එන්න බැරි පිරිසක් ඉන්නේ කොහෙද?